අද අපි බලමු NFTs කියන්නේ මොනවද කියලා. ඔයාලට පේනවා ඇති මම මේ OpenSea කියලා සයිට් එකක ඉන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ ඉමේජස් තියෙනවා. ඉතින් මේ ඉමේජස් වලට හැම ඉමේජ් එකකටම වැලියු එකක් තියෙනවා. දැන් බලන්න මෙතන FIFA collect කියලා එකක් තියෙනවා. FIFA collect එකට ගිහපුවම මේක එක ඉමේජ් එකක් matic 54යි. matic 54ක් කියන්නේ ඩොලර්ස් 55ක් 58ක් වෙනවා. ඉතින් මේ තියෙන්නේ NFT එකක්. ඉතින් ඔයාලා ගාව තියෙන ඉමේජ් එකක් එහෙම නැත්නම් සෙල්ෆි එකක් වීඩියෝ එකක් නැත්නම් ඔයාලගේ මොනවාම හරි දෙයක් ඩිජිටල් දෙයක් ආර්ට් එකක් ඔයා ඇඳපු දෙයක් එහෙම නැත්නම් ඔයා ළඟ තියෙන ඕනම ඩිජිටල් දෙයක් මේකේ සෙල් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේකේ account එකක් හදාගන්න ඕනේ. account එකක් හදන හැටි ඊට පස්සේ මේක සෙල් කරන්නේ කොහොමද, මේක සෙල් කරද්දී අපි මේකට අප්ලෝඩ් කරන්නේ කොහොමද, මම මේ හැමදේම ඉස්සරහදී වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් අපි බලමු මේ OpenSea කියන platform එකේ මොනවද NFTs තියෙන්නේ කියලා. උඩට ගිහපුවම බලන්න පුළුවන් art, gaming, membership fee, PFPS, photography, music. ඔව් මට තව කියන්න දෙයක් බැරි වුණා. ඔයාලට පුළුවන් මේකේ music සෙල් කරන්න. ඉතින් ඔයාලා සින්දුවක් කියනවා නම් එහෙම නැත්නම් ඔයාලගේ දැනටම ප්‍රොඩක්ෂන් මොනවා හරි යනවා නම් ඒකේ සවුන්ඩ්ස් කෑලි තියෙනවා නම් ඉතින් ඔයාලට පුළුවන් මේකේ දාලා සෙල් කරලා දාන්න. ඔයාලට කැමති ගානකට. ඉතින් මේකේ ඔයාලා සෙල් කරනවා නම් Ethereum තියෙනවා, ඊට පස්සේ Matic තියෙනවා, ඊට පස්සේ BNB ඒ වගේ cryptocurrencies වලින් තමයි මේකේ සෙල් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු කලෙක්ෂන් එකකට ගිහිල්ලා මෙයාලා කොහොමද මේ ඉමේජස් ලිස්ට් කරලා තියෙන්නේ, එතකොට මෙයාලා මේක සෙල් කරලා තියෙන්නේ කොහොමද, අපි ඒ ඔක්කොම බලමු. මම මෙතනින් රැන්ඩම් එකක් සිලෙක්ට් කරගන්නම්. මම ගන්නම් මෙතන මොකාවර්ස් කියන එක. මොකාවර්ස් කියන එක ගත්තට පස්සේ මෙයා එක ඉමේජ් එකක් දාලා තියෙන්නේ 0.4.9යි ඊත්. ඒ කියන්නේ 2133යි තමා දාලා තියෙන්නේ. හරි. ඉතින් මෙයා මේක දාලා තියෙන එකේ ඔයාලට බලන්න පුළුවන් මෙතන මිනිට්ස් අපි බලමු මෙයාගේ ෆුල් කලෙක්ෂන් එක කොච්චර කියලා. ඉතින් ඇක්ටිවිටි වලට යන්න, ඇක්ටිවිටි ගියට පස්සේ බලා ගන්න පුළුවන් මෙයාගේ කලෙක්ෂන් එක සෙල් වෙලා තියෙන විදිහ. 3 hours, 3 hours, 7 hours, 10 hours, 20 hours. ඉතින් Ethereum 915කට කියලා තියෙනවා, 915යි. 4465කට කියලා තියෙනවා පැය 7කට කලින්. ඉතින් මේ පොඩි ඉමේජ් එකක් තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ පොඩි ඉමේජස් හදලා ඊට පස්සේ ඒක ලිස්ට් කරලා සෙල් කරන්න. ඉතින් මේක ඔයාලා ඩිජිටල් ආටිස්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා වෙන මොනවා හරි කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඩිජිටල් ආටිස්ට් කෙනෙක්ව හයර් කරලා හරි මේ වගේ ආර්ට්ස් ඇඳ ගන්න. එහෙම නැත්නම් ඔයාලා ඩිජිටල් ආර්ට්ස් විතරක් ඕනේ නැහැ. ඇත්තටම ඔයාලට සෙල්ෆි ඔයාලගේ තමන්ගේ තියෙන ෆොටෝස්, එතකොට තමන්ගේ කැමරා ෆෝන් එකෙන් ගත්ත ඒවා. ඉතින් එහෙම කරලා පහුගිය කාලේ එක්කෙනෙක් අවුරුදු 16ක් හරි 18ක් හරි ඩොලර් මිලියන්ස් ගාණක් හොයලා තිබ්බා. ඉතින් එයා මේකට තමන්ගේ සෙල්ෆි දාලා අප්ලෝඩ් කරලා ඒක කට්ටිය ගත්තට පස්සේ මෙයා ඩොලර් මිලියන්ස් ගාණක් හොයලා තිබ්බා NFTs වලින්. ඉතින් අපි බලමු මෙයාලා මොනවද මේ කලෙක්ෂන් වලට කරලා තියෙන්නේ කියලා. තව එකක් යන් හරි. ඉතින් මෙයා දාලා තියෙනවා වීඩියෝ NFTs ගොඩක් ලස්සන ඒවා තියෙනවා. අපි පල්ලෙහාට ගිහිල්ලා බලමු. හරි. ඉතින් මෙයාගේ ඇක්ටිවිටි එකට ගිහිල්ලා බලුවොත් ඇක්ටිවිටි එකේ ඔයාලට බලා ගන්න පුළුවන් 26 minutes, එතකොට 26, 35 ඊට පස්සේ යටට තියෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ කලෙක්ෂන් එකක් කරගන්න හරිම ලේසි. ඔයාලා
මේක account එකක් හදාගන්න account එකක් හදාගෙන මේකට images upload කරන්න පුළුවන් මම මේ හැම දෙයක්ම ඉස්සරහට වීඩියෝ සීරීස් එකකින් අරගෙන එන්නම් කොහොමද මේකේ NFT අඳින්නේ කොහොමද NFT මේකට දාන්නේ කොහොමද ඒ හැම දෙයක්ම අපි බලමු තව account එකක් මට ඕන දේ අරගෙන තිබ්බේ නැහැ ඇත්තටම හරි මෙතන තියෙනවා මෙයාලගේ මෙයාලගේ collection එකේ මෙතන තියෙනවා Twitter ඊට පස්සේ website ටිකක් ඉතින් අපි ගිහලා බලමු මෙයාලගේ වෙබ්සයිට් එකට. හරි. ඉතින් මෙයා ඒක කැටගරි කරලා තියෙනවා. මම හිතන්නේ මෙයාලගේ වෙබ්සයිට් එකක් නැහැ. අපි Twitter එකට ගිහලා බලමු මෙයාලගේ. හරි. Twitter එකේ 17.8 followers ඉන්නවා. ඉතින් බලන්න මෙයාලා කලෙක්ෂන් එක ගැන හැඳින්වීම් කරලා ඊට පස්සේ එයාලගේ රිවෝඩ්ස් දෙනවා ඒවා ඔක්කොම Twitter එකට පෝස්ට් කරලා තියෙනවා. ඉතින් අපිට ඕන වෙනවා අනිවාර්යයෙන්ම Twitter account එකක් NFT collection එකක් කරනවා නම් ඊට පස්සේ ඒක ප්‍රොෆෙෂනල් විදිහට හදාගන්න වෙනවා. ප්‍රොෆෙෂනල් විදිහට හදාගෙන මේකට audience එකක් අනිවාර්යෙන් ඔයාලට build කරගන්න වෙනවා. audience එකක් build කරගෙන ඔයාලට NFTs මේ විදිහට එඩිට් කරලා එකට දාලා වල් මේක අනිවාර්යයෙන්ම ඉම්ප්‍රූව් කරගන්න වෙනවා account එක. ඉතින් ඊගාවට අපි බලමු මෙයාලගේ නම් වෙබ්සයිට් එකක් නැහැ. මම ඊගාවට තව කලෙක්ෂන් එකක් ගන්නවා. අපි බලමු හරි Mutant Ape Yacht Club මෙයාලගේ වෙබ්සයිට් එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මෙයාලගෙත් නැහැ. හරි මෙයාලගේ තියෙන වෙබ්සයිට් එකක් අපි ගිහලා බලමු වෙබ්සයිට් එකට. අනිවාර්යෙන්ම ඔයාලට තියෙන්න ඕනේ Discord account එකක් ඊට පස්සේ වෙබ්සයිට් එකක් ඊට පස්සේ ඔයාලට අනිවාර්ය වෙබ්සයිට් එකක් තියෙන්න ඕනේ. මොකද ඔයාලගේ projects කරන්නේ කොහොමද යන්නේ කොහොමද මේ හැම දෙයක්ම ඔයාලා ඒකට දාන්න ඕනේ. දාලා ඔයාලා බයස්ලට පෙන්වන්න ඕනේ අපි මේ දේවල් කරනවා. ඊට පස්සේ road maps හදන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා බයස්ලට දෙන benefits මොනවද? ඒ ඔක්කොම ඔයාලගේ වෙබ්සයිට් එකේ ඇතුලේ අන්තර්ගත විය යුතුමයි. ඉතින් අපි ඉස්සරහදී කතා කරමු කොහොමද මේ වෙබ්සයිට් එක හදාගන්නේ. ඒකට කොහොමද මේ ඔයාලගේ NFTs තියෙනවා නම් ඒක ඇඩ් කරගන්නේ. NFT කොහොමද බයට වෙබ්සයිට් එකෙන්ම mint කරගන්න දෙන්නේ. ඊට පස්සේ කොහොමද NFT එකක් දැන් මේ මාකට් ප්ලේසස් වලට දාද්දි ඔයාලට අනිවාර්යෙන් fee එකක් කැපෙනවා. ඉතින් ඒ fee එක නැති කරගන්න ඔයාලා කොහොමද NFT එකක් බයටම දීලා fee එකක් කැපෙන විදිහට හදාගන්නේ. ඒ වගේ ගොඩාක් දේවල් අපි ඉස්සරහා වීඩියෝස් වල අනිවාර්යෙන් කතා කරමු. සබස්ක්‍රයිබ් කරන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. දිගටම ටච් එකේ ඉන්න මම මේ වගේ වීඩියෝස් දිගටම දානවා. ඉතින් අපි යන් වැඩි කතා නැතුව NFT එකකට. ඉතින් හරි මම මේ NFT එක ගන්නවා. ඉතින් මේ දාලා දෙන ලොකු ගාණක් නෙමෙයි $207ක්. ඉතින් 207 ගානේ ඔයාලා එක NFT එකක් සෙල් වුණාම ඔයාලා කීයක් ප්‍රොෆිට් හම්බ වෙනවද කියලා ඔයාලා හිතන්න. ඉතින් මේක ගොඩක් අමාරු දෙයක් නෙමෙයි අතරම. ගොඩක් අමාරු දෙයක් නෙමෙයි. ඔයාලට ලීසින් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ෆික්සල් NFTs. ෆික්සල් NFTs ගොඩක් ලේසි අතරම අඳින්නත්. ඉතින් මේ තියෙන එයාගේ කලෙක්ෂන් එක. අපි ඇක්ටිවිටි වලට ගිහලා බලමු. හරි ඉතින් ඇක්ටිවිටිස් වල 2 hours 8 hours 15 hours $51යි 236යි 35යි 34යි ඒ විදිහට මෙයාලා සෑහෙන NFT සෙල් කරලා තියෙනවා. ඉතින් මම කියන්න ඕනේ මේ NFTs ඔක්කොම රන් වෙන්නේ blockchain එකක් උඩ. ඉතින් ඔයාලගේ මේ NFTs කාටවත් ගන්නත් බෑ. කාටවත් හොරෙන් ගන්නම් බෑ ඇත්තටම. ඔයාලට ඒ කෙනාට ඕන ඇත්තටම මේ NFT මාකට් ප්ලේස් එකට ඇවිල්ලා එතනින් බයි කරන්න ඕනේ. ඉතින් OpenSea එක විතරක් නෙමෙයි තියෙන්නේ NFT මාකට් ප්ලේස් එකකට. ඔයාලා මෙතන ගිහිල්ලා සර්ච් කරොත් වටා NFT අපි සර්ච් කරමු
top NFT market places. හරි ඉතින් මේ තියෙන්නේ NFT market places රෙඩිබල් තියෙනවා OpenSea NBA Binance ඔය ඔයාලා හැමෝම දන්න ඇති Binance ගැන එයාලගෙත් NFT platform එකක් තියෙනවා ඉතින් අපි බලමු එකක් super AI NFT platform හරි ඉතින් මේ තියෙන්නේ එයාලගේ NFT platform එක ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ඉමේජස් හදලා මේ එක සයිට් එක නැතුව සයිට්ස් ගොඩක් දාන්න මම අනිවාර්යෙන් පල්ල ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මේ සයිට්ස් වෙබ්සයිට් වල ලින්ක්ස් දාලා තියෙනවා ඔයාලට පුළුවන් මේ ඒකින් ගිහිල්ලා බලා ගන්න අපිත් එක්ක දිගටම ටච් එකේ ඉන්න මොකද මම ඉස්සරහට NFTs ගැන ඊට පස්සේ බ්ලොක්චේන් ගැන බ්ලොක්චේන් එක හැදෙන්නේ කොහොමද බ්ලොක්චේන් එකේ වෙබ්සයිට් එක කනෙක්ට් කරගන්නේ කොහොමද ඊට පස්සේ ස්මාර්ට් කොන්ට්‍රැක්ට් එකක් කියන්නේ මොකද්ද අනිවාර්යයෙන් ස්මාර්ට් කොන්ට්‍රැක්ට් එකක් ඕන වෙනවා ඔයාලට මේ ඉමේජස් 10000ක් ඊට පස්සේ 20000ක් 30000ක් ඔයාලට අප්ලෝඩ් කරගන්න OpenSea එකට හෝ එහෙම නැත්නම් මේ super AI කියන platform එකට හෝ අනිත් platform ඕන එකකට ඔයාලට NFTs අප්ලෝඩ් කරගන්න අනිවාර්යයෙන් ස්මාර්ට් කොන්ට්‍රැක්ට් එකක් ඕන වෙනවා. ඉතින් අපි ඉස්සරහදී කතා කරමු කොහොමද NFT ස්මාර්ට් කොන්ට්‍රැක්ට් එකක් හදාගන්නේ ඒක වැඩ කරන්නේ කොහොමද මොකද්ද මේ NFT ස්මාර්ට් කොන්ට්‍රැක්ට් එකක් කියන්නේ අපි මේ හැමදේම ඉස්සරහදී කතා කරමු. එහෙනම් subscribe කරලා තියාගන්න bell icon එක click කරන්න දිගටම touch එකේ ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු.